ආයුබෝවන් සියලු දෙනාටම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා අදත් Island TV YouTube channel එකට. අපි පොඩි රිවිව් එකක් කරන්න යන්නේ මේ හෙඩ්ෆෝන් එක අන්බොක්ස් කරලා AIAIAI TMA 2 DJ headphone එක. අපි බලමු මේ කොහොමද කියලා. යා. හොඳයි, ඉතින් මේ AIAIAI TMA 2 DJ headphone එක අපි මේක ඕඩර් කරේ Amazon එකෙන් ටැබි පාවිච්චි කරලා. ඉතින් මම මතක් කරන්න ඕනේ මට මේක ගන්න උදව් කරපු මගේ යාළුවා ඉසුරු උදයංගවත් මේ වෙලාවේදී. මේක මේ විදිහට අපි අන්බොක්ස් කරගන්න යන්. වීඩියෝ එක හදද්දි පොඩි අකරතැබ්බයකට මුහුණ දෙන්නත් වුණා. මේ වීඩියෝ ක්ලිප්ස් ටික සපෝට් කරේ නෑ මොකක් හරි හේතුවක් නිසා. ඒ වෙනුවට මට තවත් සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරන්න වුණා. ඒකේ වෝටර්මාක් එක තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් ඒක එච්චර ගණන් ගන්න එපා. හදිසියේ කරපු දෙයක් නිසා. මේ විදිහට හැමදේම කවර් කරලා සෙපරේට්ලි තියෙනවා මේ බොක්ස් එක ඇතුලේ. මේ තියෙන හෙඩ් බෑන්ඩ් එක, ඒ වගේම අනිත් පාර්ට්ස් ටික. ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා DJs ලට මේ වගේ හෙඩ්ෆෝන් එකක් පාවිච්චි කරන්න. මේ වගේ හෙඩ්ෆෝන් එකක් ගත්තම විශේෂයෙන් මේ TMA2 DJ කියන හෙඩ්ෆෝන් එක AIAIAI brand එකෙන් කරපු එයාලා කියලා තියෙන්නේ ජීවිත කාලෙටම එක හෙඩ්ෆෝන් එකක් ඇති කියලා DJ කෙනෙක්ට. අන්බොක්ස් කරගත්තම මේ විදිහට තමයි තියෙන්නේ. සෙපරේට්ලි තියෙන දේවල් ටික. ඒ වගේම අපි ෆික්ස් කරගත්තම මේ විදිහට තියෙනවා. මේකට අපිට බෑග් එකක් හම්බෙලා තියෙනවා පොඩි, ඒ වගේම කවර් එකක්. අපිට වෙනමම ගන්න පුළුවන්. මේකේ හાર્ඩ් කේස් එකත් ඔයාලට පුළුවන් නෙට් එකේ සර්ච් කරොත් බලන්න. ඉතින් මේ තමයි හෙඩ්ෆෝන් එක.